Welcome to Prime Dropshipping YouTube channel. මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ගොඩක් කෙනෙක් ඉල්ලපු වීඩියෝ එකක්. මම හිතනවා මම ඉගෙන ටිකක් පරක් වුණා මට ඒකට සමා වෙන්න. හරි එතකොට මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ high ticket dropshipping items ගැන. ඒ කියන්නේ high ticket items කියන සරලවම කිව්වොත් වටිනාකමෙන් වැඩි items කියලා හිතා ගන්නකො සරලවම. හරි මම වීඩියෝ එකේ යද්දි පැහැදිලි කරන්න මොනවද කියලා ඔයගොල්ලෝ ඔයගොල්ලෝට අයිඩියා එකක් එයි. හරි. එතකොට high ticket items වලින් අපි දන්නවා වැඩිපුර ලාභයක් ගන්න පුළුවන් එක item එකකින්. හරිද? එතකොට high ticket items ගැන සම්පූර්ණ මේ වීඩියෝ එක කතා කරනවා. high ticket items කියන්නේ මොනවද? high ticket items ඔයා sell කරන මොනවද? ඔයාට ඕන සුදුසුකම්, ඔයාට capital එක කොච්චරක් ඕනේද? ඒ වගේම high ticket items කියන්නේ මොනවද? හරිද? මම ප්‍රධාන කැටගරි පහකින් මම මේ වීඩියෝ එක කතා කරනවා. තවත් කැටගරිස් ගොඩක් තියෙනවා. මම මේ වීඩියෝ එකට ගන්නේ ප්‍රධාන කැටගරි පහයි. හරි? එතකොට අපි යන් high ticket items කියන්නේ මොනවද කියලා බලන්න. හරි. What is high ticket dropshipping? High ticket dropshipping is an e-commerce business model that sells premium products, which typically cost $100 and more. Since dropshipping profit margins works on a percentage basis, high ticket dropshipping can become a highly profitable venture. Again, high ticket item එකේ මෙයාලා කියනවා typically high ticket item එක කියන්නේ minimum cost එක $100ක් වෙන්න ඕනේ. Okay, high ticket කියන්නේ $20 30 product කියන්නේ high ticket items නෙමෙයි. high ticket items වල වටිනාකම වැඩි. high ticket items වල cost එක වැඩි. හරි. එතකොට high ticket item එකක් කියන්නේ සාමාන්‍යයෙන් $100 එකක් $120ට විකුණන එක නෙමෙයි high ticket කියන්නේ. high ticket වල massive profit margin එකක් තියෙනවා. හරි. ඒ වගේම profit doesn't solely depend on sales volume. ඒ වගේම low risk and high rewards. ඒ වගේ මේකේ තියෙන වාසියක් තමයි specific audience targeting. ඒ කියන්නේ high ticket items වල අංක එක ලාභය ගොඩක් වැඩි. හරි. ඒ වගේම sales volume කියන්නේ අපි දන්නවා සමහර කට්ටිය $2 3 profit තියාගෙන item 100ක් විතර විකුණනවා. හැබැයි ඔයා ඒ item 100ක් විකුණන එකේ risk එක වැඩි. මොකද ඒවල customer handling කරන්න ඕනේ. එතකොට ඒවල refund එන්න පුළුවන්. මේකේ එක item එකකින් ඔයාට උදාහරණයකට $500 item එකක් කෙලින්ම $700 විකුණලා $200ක් ලාභ ලබන්න පුළුවන්. හරිද? එතකොට sales volume එක ගොඩක් අඩුයි. ඒ වගේම profit එක ගොඩක් වැඩි. හරි. එතකොට low risk high rewards ඒ වගේම specific audience එක. එතකොට අපි high ticket items වල කරන්නේ specific audience එක target කරනවා. හරි. එතකොට high ticket items වලින් අපිට ලොකු ප්‍රොෆිට් එකක් එනවා වගේම අපි niche market එකකට audience එකක් target කරලා අපි යාළුවා target කරලා තමයි මේ high ticket items කියනවා sell කරන්නේ. හරිද? හරි. එතකොට high ticket items කරන්න අපිට මොනවද ඕන සුදුසුකම? කියන්නේ අපි store එක කොච්චර පරණ වෙන්න ඕනද? අපි අංක 1 high ticket items කරනවා නම් ඔයාගේ පළවෙනියට දැන් අපි දන්නවා අලුතෙන් seller කෙනෙක් විදිහට eBay seller කෙනෙක් විදිහට join වෙනවා නම් අපි දන්නවා පළවෙනි items 25 sell වෙනකන් ඒ වගේම $200 වෙනකන් අපි දන්නවා account එකේ සල්ලි hold කරනවා eBay එකෙන්. මොකද අර trust එකක් build වෙන්න බෑ හැමතැනින්ම. එතකොට යන්න ඒ hold එක eBay එකෙන් කරන hold එක අයින් වෙනකන් high ticket items කරන්න එපා. හරිද? eBay එකෙන් hold එක අනිත් එක ඔයාලම high ticket items කරනවා ඔයාලම අනිවාර්යයෙන්ම capital එකක් තියෙන්න ඕනේ. ලොකු capital එකක් තියෙන minimum කියන්නේ ඔයා තෝරගන්න ඕන නම් $100 200 product list කරනවා කියලා. එතකොට minimum ඔයාලම $400-500ක්වත් capital එකක් තියෙනවා. මොකද order එකක් ආවම ඒක හදිස්සිය හරි eBay එකෙන් hold කරත් ඔයාගේ තනියෙන් ඔයාගේ අතේ සල්ලි වලින් ඔයාට order එක දාන්න පුළුවන් වෙන්න ඕනේ. හරි. අන්න ඒ හින්දා ඔයාගේ අතේ capital එකක් තිබීම අනිවාර්යයි. high ticket කියන්නේ high ticket dropshipping items කරනවා නම් high ticket items ඔයා list කරනවා නම් අනිවාර්යයෙන්ම අතේ capital එකක් තියෙනවා. අනිවාර්යයෙන්ම මොකද හදිස්සිය හරි return එකක් ආව කියන්නකො. අනේ return එක තමන්ගේ සල්ලි වලින් සම්පූර්ණ handle කිරීමේ ශක්තිය ඔයාලඟ තියෙන්න ඕනේ. හරිද? ඒ capacity ඔයාලඟ තියෙන්න ඕනේ. අන්න ඒකට ඔයාලඟ අනිවාර්යයෙන්ම ප්‍රාග්ධනයක් capital එකක් අතේ සල්ලි ඩොලර්ස් විදියට තියෙන්න ඕනේ. හරිද? එහෙම නැත්නම් high ticket items කරන්න එපා. මුලින් පොඩි පොඩි items කරලා capital එකක් build කරගන්න. හරිද? capital එක build කරගෙන මාර වටිනවා. ඒ කියන්නේ ඔයාලට confidently dropshipping business එක කරගෙන යන්න පුළුවන් අතේ capital එකක් තියෙනවා නම්. හරිද? හරි. ඒ වගේ මම පොඩි දෙයක් මතක් කරන්න high ticket items ඔයා sell list කරන්න ප්‍රශ්නයක් නැහැ AutoDS එක හරහා. හැබැයි කිසිම වෙලාවක high ticket items orders process කරන්න එපා AutoDS එක හරහා. මොකද අපි දන්නවා AutoDS එකේ fees වැඩි 103ක් fee කපා ගන්නවා load කරද්දි. ඒ වගේම යාළුවගේ tax එක කපා ගන්නවා. ඒ ඔක්කොම කපා ගද්දි අපිට ලොකු profit එකක් ගන්න නැහැ. එතකොට high ticket items කරනවා නම් අනිවාර්යෙන්ම ඔයා order එක manually Amazon එක හරහා process කරන්න. හරිද? කිසිම වෙලාවක AutoDS එක වගේ process කරනවා. මොකද ඒකේ අපි දන්නේ යාලා order එක කොච්චර දවසක් යනවද? ඒක කියන්නේ අපි manual දාද්දී අපි දන්නවනේ order එක යන නිශ්චිත දවසේ මෙදාට. හරිද? අපිනේ order එක දැම්මේ. එතකොට අපි හැමදේම 100%ක් හැමදේම දන්නවා. හරිද? ඒතර order එක සම්පූර්ණයෙන්ම list කරන්න ඒ process ටික AutoDS එක හරහා හරි manual හරි කරන්න. manual කරන කෙනෙක් නම් manual කරන්න. එතකොට සම්පූර්ණයෙන් order එක process කරන්න Amazon account එක හරහා වගේම Amazon account එක හරහා manually process කරන්න. හරිද? එතකොට ඒකට prime ගන්න ඕනේ. මොකද $25ට වැඩිනේ. එතකොට ඒකට prime ගැනීම අනිවාර්යනේ. අගෙන high ticket item එකක් විදිහට ඔයා වෙනම Amazon account එකෙන් list කරනවනේ. ඒකට prime ගන්න කියන එක අනිවාර්ය නැහැ. හරිද? මොකද $25ට කොහොමත් වැඩි. හරිද? එතකොට
high ticket items වල තමයි විශේෂත්වය තමයි සාමාන්‍යයෙන් අපි price කරන්නේ cost එක වගේ දෙගුණයක් වගේ. කියන්නේ ඩොලර් 100ක් අපි minimum ඩොලර් 180 200ට වගේ විකුණනවා. හරිද? මොකද ඒකෙන් profit percentage එක ගත්තොත් 40ක් 50ක් කියන eBay fees කපා ගත්තත් 40ක් 50ක් කියන්නේ profit එක මේ price එක almost double වෙනවා cost එක වගේ. හරිද? ඔයාලා දන්නවා ඒක. මේ එතකොට සාමාන්‍යයෙන් 40ක් 50ක් profit එක තියෙනවා එක item එකකින්. හරිද? profit percentage base ගත්තොත් හරිද? ප්‍රතිශතයක් විදිහට ගත්තොත් 40 150ක් තියෙන අපිට profit එක. හරිද? ඒ කියන්නේ ඩොලර් 200ක් සාමාන්‍ය ඩොලර් 350 ඩොලර් 400 වගේ තමයි අපි sell කරන්නේ. හරිද? ඒ වගේ මේකේ ලාභය තියෙනවා ඩොලර් 100ක් වගේ ලාභයක් තියෙනවා. කියන්නේ ඩොලර් 400 විකුණන product එකේ ඩොලර් 100ක් 150ක් වගේ ලාභයක් එනවා. හරිද? එක product එකකින් කෙලින්ම ලොකු ලාභයක් එනවා. එතකොට මම ප්‍රධානව කතා කරන්නම් categories පහක්. හරිද? high ticket item categories පහක් කතා කරන්නම්. ඔයාලට overall idea එකක් ගන්න පුළුවන්. එතකොට මේක common categories පහක්. හරිද? තවත් ගොඩක් කියන්නේ එක කාලනුව මේ categories වෙනස් වෙන්න පුළුවන්. හරිද? මේ මම මේ ගන්න පහ මේ high ticket drop shipping items පහක් මේ ටික විතරම නෙමෙයි. හරිද? තව ගත්තොත් තව 10ක් විතර හොයාගන්න පුළුවන්. 10ක්ම 20ක් විතර හොයාගන්න පුළුවන්. හරිද? මම මේ ගන්නේ ප්‍රධානව කැටගරිස් පහක් යටතේ මම මේ වීඩියෝ කතා කරනවා. හරිද? එතකොට මේක ක්‍රිස්මස් කාලෙනු වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම වැලන්ටයින්ස් කාලෙනු වෙනස් වෙන්න පුළුවන්. ටීචර්ස් ඩේ මදර්ස් ඩේ අනුව මේ ප්‍රොඩක්ට්ස් වෙනස් වෙන්න පුළුවන්. ඒතකොට මම ගන්නේ සාමාන්‍ය පොදුවේ විකුණන්න පුළුවන් කැටගරිස් පහක්. හරි. අපි යම් පළවෙනි ප්‍රොඩක්ට් එකට. පළවෙනි ප්‍රොඩක්ට් එක තමයි ෆර්නිචර්. හරිද? එතකොට ෆර්නිචර්ස් ගත්තොත් අපි දන්නවා ඇමරිකාවේ අපි USA නේ ටාගට් කරන්නේ. එතකොට USA වල හැම ගෙදරකම තියෙන දෙයක් තමයි ෆර්නිචර් කියන්නේ. හරිද? එතකොට USA වල මම හිතන්නේ කුටුම්බ ෆැමිලිස් ඉන්නවා, පවුල් ඉන්නවා මිලියන 130ක් විතර. හරිද? එතකොට ඒ වගේ ලොකු පවුල් ප්‍රමාණයක් ඉන්නකොට අපි දන්නවා ෆර්නිචර්ස් කියන කොච්චර සෙල් වෙනවද? මොකද හැම ගෙදරම තියෙන දෙයක් නේ. එතන මිලියන 130ක් එහෙ ෆැමිලිස් ඉන්නවා නම් අපිට හිතා ගන්න බැරි තරම් ඩිමාන්ඩ් එකක් තියෙන දෙයක් තමයි ෆර්නිචර් කියන්නේ. මොකද ඒ හැම ගෙදරක්ම ෆර්නිචර්ස් තමයි. ඒ වගේම පරණ ඒවා කැඩිච්ච ඒවා අයින් කරනවා. එයාලා අප්ඩේට් වෙනවා, අලුත් ඒවාට යනවා. හරි. එතකොට ඔයාලා අප්ඩේට් එකේ ඉන්න ඕන අනිවාර්යයෙන්ම හයි ටිකට් කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔළුවේ තියෙන්න ඕන දෙයක් තමයි ෆර්නිචර් කියන්නේ. හරිද? ඒකට ෆර්නිචර්ස් ගත්තොත් මම හිතන ෆොටෝ එක නිකන් ප්‍රධාන ෆොටෝ එකක් දාලා තියෙනවා. ඒකට එක එක දේවල් වලට යන්න පුළුවන්. අනිවාර්යයෙන්ම රිසර්ච් කරන්න. ඔවුන් රිසර්ච් එක නැහැලෙම හරිද? මම මේ කියන කිසිම දෙයක් විශ්වාස කරන්නත් එපා. හරිද? ඔයාලගේ ඔවුන් රිසර්ච් එක හැමලෙම කරන්න. හරිද? එතකොට තමයි ඔයාලට ඉස්සරහට යන්න පුළුවන්. මම මේ ෆර්නිචර් එකේ දෙනා විතරයි. හැබැයි ෆර්නිචර් එක යටතේ ගත්තොත් සබ් කැටගරිස් ගත්තොත් හයි ටිකට් වලට සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. මම ඒවනේ කතා කරන්නේ නැහැ. මම ප්‍රධාන කැටගරිස් පහක් කතා කරන්නම්. ඔයාලා ඊට පස්සේ හොයාගෙන ගිහිල්ලා ඉතුරු ටික හොයාගන්න. හරිද? එතකොට ඒක තමයි වෙන්නත් ඕනේ. හරි. එතකොට ඔයාලට පේනවා මේ ෆොටෝ එක විදියට සෝෆා නම් මනම්. එතකොට මේක සාමාන්‍යයෙන් ඩොලර් 200ට හොයාගන්න පුළුවන්. හරිද? මේ තියෙනවා ඩොලර් 162කට ප්‍රොඩක්ට් එකක් තියෙනවා. දැන් මේකේ ගත්තොත් ඩොලර් 269ට එකක් තියෙනවා 314ට එකක්. එතකොට මේකේ එක එක ප්‍රයිස් වලට, එක එක කලර්ස් වලට, එක එක ඩිසයින්, එක එක රේන්ජ් වලට හොයාගන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් ඉට්සි වලින් හරිද? හෝම් ඩිපෝට්, ඇමazon ඔය හැම එකේම ප්‍රොඩක්ට් ඔයාලට සෝස් කරගන්න පුළුවන්. හරිද? එතකොට හරි අපි ෆර්නිචර් ගැන කතා කරා. අපි යන් දෙවෙනි එකට. දෙවෙනි එක තමයි පාෂියෝ ඇන්ඩ් ගාඩන් කියන්නේ. එතකොට මේකෙදි අවුට්ඩෝර්. හරිද? අවුට්ඩෝර් ටාගට් කරලා ඔයාලට අයිටම්ස් ලිස්ට් කරන්න පුළුවන් ප්‍රධාන කැටගරි එක තමයි පාෂියෝ ඇන්ඩ් ගාඩන් කියන්නේ. හරිද? ඒ කියන්නේ එළියේ. දැන් අපි කලින් කතා කරේ මෙතන ෆර්නිචර් ගැන කතා කරේ මේක සම්පූර්ණ ඉන්ඩෝර්. මේක අපි ටාගට් කරන ඔඩියන්ස් එක ඉන්ඩෝර් ඔඩියන්ස් එක. ගෙදර ඇතුලේ තියෙන ෆර්නිචර්ස් තමයි මේකෙන් ටාගට් කරන්නේ. ඒකම අවුට්ඩෝර් අපි ටාගට් කරනවා. එතකොට මෙතන අර සෝෆා නම් මනම් විතරක් නෙමෙයි මෙතන තව ගොඩක් දේවල් එනවා. ඔයාලට පේනවා මේ මෙතන තියෙනවා මේ පුටුවයි පොඩි මේසෙත් එක්ක මේක එළියේ සාමාන්‍යයෙන් එළියේ තියෙන දෙයක් නේ. එතකොට මේක එළියේ අනිත් එක මෙන්න මේක. හරි. මෙතන මේ ගාඩන් බෙඩ් එක හරිද? මෙන්න මේවා නම් ගොඩක් සෙල් වෙනවා. ඔයාලා දන්නවා ඇති. ගාඩනින් අයිටම්ස් නම් ඉතින් ආයෙ කතා කරන්න දෙයක් නැහැ. මේ ලොකු ඩිමාන්ඩ් එකක් තියෙන කැටගරි එකක්. හරි. ඔයාලත් ඒක වැදගත්තේ. ඒ වගේ මෙන්න මේක. හරිද? මෙතන මේ සන්ෂේඩ් මේ සේල් රෙක්ටැන්ගල් මෙන්න මේ ප්‍රොඩක්ට් එක. හරිද? ඒ වගේ මෙන්න මේක නම් මේ වන සමන වියදම් මේ කොස්ට් එකක් වැඩි. ඒ වුණාට මේවල හයි ප්‍රොෆිට්. හරිද? එතකොට මේ පාෂියෝ ඇන්ඩ් ගාඩන් කියන එකත් හයි ටිකට් කැටගරි එකට තමයි අයත් වෙන්නේ. සාමාන්‍යයෙන් මේවල වටිනාකමත් වැඩි. හරිද? ඒ වලෙන් මේ වගේ සෙල් කරද්දි මේකෙන් ලොකු ප්‍රොෆිට් එකක් පාන්නත් පුළුවන්. හරිද? හරි අපි යන් තුන්වෙනි කැටගරි එකට කිචන් ඇප්ලයන්ස් මේ ඔයාලා දැනටම සෙල් කරන ඇති. හරිද? එතකොට අපි ගත්තොත් ක්‍රිස්මස් කාලේ දැන් එනවා. අපි දන්නවා ඉස්සරහට එන්නේ Q4 එක, quarter 4 එක. ඒ කියන්නේ හතරවෙනි කාර්තුව. අපි දන්නවා ක්‍රිස්මස් එනවා. ඒ වගේම Black Friday, ඒ වගේම Halloween, ඒ වගේම Children's Day වගේ ගොඩක් ඉවෙන්ට්ස් එන කාලයක් තමයි මේ Q4 කියන්නේ. අපි දන්නවා හැමෝගෙම සේල්ස් කියන්නේ ප්‍රොෆිට් එක දෙගුණකින් තුන්ගුණකින් වැඩි වෙන කාලයක් තමයි මේ Q4 කියන්නේ. ඒක අනිවාර්යයෙන් මේකට ලෑස්ති වෙන එකට ප්ලෑන් එකක් හදාගන්න දැම්මම හරි. මම මේ අමතර දේවලුත් කියන එකත් එක හරිද? මොකද අර හැමදේම කියන්න තියෙන ඔළුවේ තියෙන හැමදේම කියනවා. හරිද? මොකද ඔයාලට ඒක පටි කියලා හිතලා. හරිද? මේ එතකොට අනිවාර්යයෙන් මේකට ප්ලෑන් එකක් හදාගන්න දැම්මි නම් ඒකට ලෑස්ති වෙන්න. මොකද Q4 කියන්නේ ක්‍රිස්මස් ඔය මේ හැලෝවින් වලන්ට මේ Black Friday කියන්නේ අනිවාර්යයෙන්ම ඔයාලා දන්නවා සේල් සාමාන්‍යයෙන් ප්‍රොෆිට් එක
sales උත් දෙගුණ තුන්වෙනි වැඩි වෙනවා. ඒකෙන් profit එකක් 3-4 වෙනිකින් වැඩි වෙන කාලයක් තමයි මේ Q4 කියන්නේ. ඒක අනිවාර්යයෙන්ම මේකට ලෑස්ති වෙන්න. මොකද ඉස්සරහට එන මේ කාලේ අන්න ඒවා ටාගට් කරලා items ටිකක් හොයාගත්තොත් මෙන්න මේ high ticket items එක ගැලපෙන ඒ Q4 එකකට අදාළ වෙන items ටිකක් හොයාගත්තොත් ඔයාට හොඳ තැනක reach වෙන්න පුළුවන්. මම හිතන්නේ ඔයාගේ profit එක අඩුම තරමේ 4-5 ගුණයකින්වත් වැඩි කරගන්න පුළුවන් වෙයි. ඒ වගේ product එකක් හොයාගත්තොත්. හරිද? එතකොට අපි දන්නවා නැත්නම් ඉස්සරහට දැන් උදාහරණයක් විදිහට ගත්තොත් heaters items. ඒ කියන්නේ මේ දැන් ඉස්සරහට එන්නේ සීත කාලයක් නේ. එතකොට ඒකට උණුසුම් මේ උණුසුම අගෙන මේ ගෙදරට මොන දෙයක් හරි එක්ක වතුර ටිකක් උණු කරගන්න items හරි මොකක් හරි එහෙම එකක් sell ගන්න පුළුවන් නම් මම හිතනවා ඔයාට ලොකු reach එකක් යන්න පුළුවන්. හරි. එතකොට මෙතනින් තියෙනවා මෙතන tea cup එක එක ඒවා තියෙන මෙතන Etsy වලින් item source කරලා තියෙන්නේ. හරි. එතකොට Etsy වලින් ඔයාට source කරන්න පුළුවන්, Amazon පුළුවන්, Home Depot පුළුවන්, Walmart පුළුවන්. හරිද? ඕන එකකින් item source කරලා තවත් තියෙනවා Wayfair කියලා එකක් තියෙනවා. ඒ වලින් ඔයාට හොඳ items ටිකක් හොයාගන්න පුළුවන්. හරිද? එතකොට ඔයාට පේනවා මේකෙන් kitchen and appliance කියන්නේ අපි දන්නවා මේ අපි කලින් කතා කරා ෆර්නිචර්ස් වගේ හැම ගෙදරකම තියෙන එකක් තමයි kitchen and appliance කියන එක. කියන්නේ මේ කුස්සිය තියෙන බඩු. කියන්නේ හැම ගෙදරකම කුස්සියක් තියෙනවා. ඒකට හැම ගෙදරකම මේව ඕන වෙනවා. හරිද? ඒ වගේම මේවා කැඩෙනවා ආය අලුතෙන් ගන්නවා. හරිද? ඒ කියන්නේ අර ෆර්නිචර්ස් වගේ නම් ඉඳලා හිටගෙන සෙල් වෙන්නේ. කියන්නේ අවුරුදු කිහිපයකට සැරයක් තමයි සෙල් වෙන්නේ. හරිද? ඒ කියන්නේ එක්කෙනෙක් ගන්නෙ. හැබැයි kitchen appliance කියන එක එහෙම නෙමෙයි. සමහරවිට මාස දෙක තුනෙන් කැඩෙන්න පුළුවන්. හරිද? එක්ක වැටිලා හරි මොකක් කරලා ඒතකොට ආය ගන්නවා. හරිද? මේකට තියෙන ඩිමාන්ඩ් එකත් වැඩි. හරි? ඒ වගේ මේවා high ticket items උත් සෑහෙන හොයාගන්න පුළුවන්. හරිද? හරි. එතකොට තුන්වෙනි එක තමයි අපි කතා කරා kitchen appliance කියන මේක නම් ලොකු demand එකක් තියෙන superior category එකක්. ඔයාලා මේක research කරොත් ඔයාලට හොයාගන්න පුළුවන් මේකෙන් product ම variance මම හිතන හොයාගන්න පුළුවන් 20ක් 30ක් හොයාගන්න පුළුවන්. හරිද? කියන්නේ මේ sub categories මොකද ඒ තරම් wide range එකක් තියෙන දේ තමයි මේ kitchen appliance කියන්නේ. අනිවාර්යෙන් මේක හොයලා බලන්න ලොකු sale එකක් කරගන්න පුළුවන්. හරි. අපි යන් හතරවෙනි එකට. හතරවෙනි තමයි outdoor entertainment. හරිද? මේක නම් ඉතින් අහන්න දෙයක් නැහැ. මේ අයිතින් කොහොමත් US කට්ටිය entertainment පැත්තට ගොඩක් නැඹුරු වෙච්ච පිරිසක් තමයි USA කියන්නේ. හරිද? එයාලගේ buying power එකත් වැඩි. ඒ වගේම එයාලා entertainment පැත්තට ගොඩක් වැඩි. ඒ කියන්නේ එයාලා හොයන සල්ලි අනිවාර්යයෙන් entertainment පැත්තට ගොඩක් වියදම් කරනවා. හොයලා බලන්න. හරි. YouTube videos එකෙන් බලුවොත් ඔයාලට idea එකක් ගන්න පුළුවන් ඒක ගැන. මේ එතකොට එයාලා ගොඩක් ඔය outdoor entertainment පැත්තට වියදම් කරනවා. දැන් ඉස්සරහට එනවා. ඒ කියන්නේ එයාලා උදාහරණ කරගත්තොත් එයාලා barbecue drill එකක් වගේ මේ දවස්වල ගොඩක්ම sell වෙන item එකක්. හරිද? ඒ කියන්නේ barbecue පැත්ත. එතකොට ඒවට පෙරව තියෙන ප්‍රොඩක්ට් තියෙනවා පරිස්සමෙන් බලලා ලිස්ට් කරන්න. හරි. එතකොට ඒ පැත්ත ඔයා ටාගට් කරන එන්ටර්ටේන් පැත්ත ටාගට් කරනවා නම් ඔයාට ලොකු ඒ කියන්නේ ඒ පැත්තෙන්ම ඔයාට කෙලින් ස්ටෝර් එකක් බිල්ඩ් කරන්න පුළුවන්. හරිද? ඒ තරම් ලොකු වයිඩ් රේන්ජ් එකක් තියෙන අයිටම්ස් තියෙන ප්‍රොඩක්ට් තියෙන රේන්ජ් එකක් තමයි මේ අවුට්ඩෝර් එන්ටර්ටේන්මන්ට් කියන්නේ. හරිද? එතකොට මේකේ දාලා තියෙනවා මේ මෙතන බෝට් එක නම් මම පොඩි පොඩි බෝට් එකක් දාලා තියෙනවා. හරිද? මේ බෝට් දාලා තියෙනවා මේ වගේම මේ සෙල්ලම් කරන ඒවා දාලා තියෙනවා. හරි. එතකොට මෙතන දාලා තියෙන්නේ මේ ඔයාට අයිඩියා එකක් ගන්න ෆොටෝ එකක් විතර මෙතන දාලා තියෙනවා. ඔයාට රිසර්ච් කරන ගත්තොත් ඔයාට පේනවා ලොකු items ප්‍රමාණයකට වඩා යන්න පුළුවන් වෙයි. හරිද? ඒ වගේම sub categories ගොඩක් හොයාගන්නත් පුළුවන් වෙයි. හරි. අපි යන් අන්තිම category එකට fitness equipment. හරිද? මේක ගැන නම් ඉතින් ආය අහන්න දෙයක් නැහැ. මේකේ Shopify stores උත් මම හිතන්නේ ලංකාවේ කිහිප දෙනෙක් කරන් යනවා මේ fitness equipment ගැන. කියන්නේ ලංකාවේ කිහිප දෙනෙක් වගේම පිටට නම් හිතන්නේ දහස් ගණන් මිනිස්සු Shopify store කරන් යනවා මේ fitness equipment පැත්ත ගැන. ඒ කියන්නේ ඒ තරම් sales එන category එකක් තමයි මේ fitness equipment කියන්නේ. හරිද? මේ සරම කිව්වොත් මගෙත් සේල් වෙලා තියෙනවා ෆිට්නස් ඉක්විප්මන්ට් $4500 ප්‍රොඩක්ට්ස්. හරිද? කියන්නේ මේ මෑත මේ මාසයක් ඇතුළත. හරිද? ඒ කියන්නේ ඒ තරම් ඩිමාන්ඩ් එකක් තියෙනවා. Amazon එකේ ගිහලා බැලුවොත් last 30 days සාමාන්‍යයෙන් සමහර ඒවා තියෙනවා sold මේ items 3k 4k. හරිද? මෙන්න මේ වගේ කියන්නේ ෆිට්නස් වලට අදාළ මේ bench නම්ම නම් හරිද? සෑහෙන සෙල් වෙනවා. හරිද? මේක මම හිතාගන්න මේ ඒ තරම් sold වෙන කැටගරි එකක් තමයි මේ ෆිට්නස් එක. ඒ කියන්නේ මිනිස්සු කැමතිනේ අර මේ නිරෝගී වෙන්න. හරිද? කියන්නේ සෞඛ්‍ය පැත්ත හිතනවා මේ පැත්තේ ගොඩක් හිතනවා දැන් මේ කාලේ මිනිස්සු මේ මොකද යාලා ඔෆිස් එකේම ඉන්නේ. එතකොට ගෙදර ඉඳන් තමයි මේව කරන්නේ. එතකොට යාලා ජිම් යන්නේ නැහැ. මේ දේවල් ගෙදරට ගෙන්නගෙන තියාගෙන ගෙදර තමයි මේව සෙල්ලම් කරන්නේ. හරිද? එතකොට යාලා අනිවාර්යයෙන් මේව ඕඩර් කරලා ගෙදරට ගෙන්න ගන්නවා. හරිද? එතකොට ඔයාලා බලන්න පුළුවන් සම්පූර්ණයෙන් හරිද ෆිට්නස් එක්විප්මන්ට් කියන අනිවාර්යයෙන් මාගේ ස්ටෝර් එකක් තියෙනවා නම් ඔය හයි ටිකට් කරගෙන ඉන්න අනිවාර්යයෙන් මාගේ ස්ටෝර් එකේ තියෙන්න ඕන ප්‍රොඩක්ට්ස් තමයි මේ හයි ටිකට් මේ ෆිට්නස් and equipment කියන්නේ. හරිද? ලොකු සේල් එකක් කරගන්න පුළුවන්. ඒ වගේම ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. හරිද? හරි. ඒතකොට එකක් දෙයක් සෙල් වෙන ගමන් කෙලින්ම ආයේ මේ සෙල් වෙන ගන්න අධිකට හරහට ඒක තමයි මම කිව්වේ කැපිටල් එකක් තිබීම අනිවාර්යයි. හරිද? එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් සම්පූර්ණයෙන්ම කැටගරිස් පහ ගැන item ideas එන්නේ නැති ඔළුවට යන්නේ නැති මොනවද high ticket items කියන්නේ මොනවද මේක කරන්න පුළුවන් දෙයක්ද ඔයාලට කැපිටල් එකක් තියෙනවද ඔයා මේක කරන්න සුදුසුද හරිද high ticket items ඔයාලට කරන්න පුළුවන්ද සම්පූර්ණ ඔළුවට යන්නේ නැති හරිද මේ high ticket items ගැන සහ මේක මම මේක තවත් මේක දැම්මා තවත් පාක් විතර මම මේක දාන්න තිබ්බා ඒනකට මම වීඩියෝ ගොඩක් දික් වෙන හින්දා මම දැම්මේ නැහැ හරි එතකොට ඔයාලට මේ පහෙන් සම්පූර්ණ අයිඩියා කරන්න ඒ වගේම තව රිසර්ච් කරන්න හරිද රිසර්ච් කරාම ඔයාලටම හම්බෙයි තව
මටත් වඩා හොඳ මොකද හැමෝම හිතන පතන විදිය වෙනස්නේ. එතකොට මට මේකටත් වඩා හොඳ සමහර කැටගරිස් ඔයාලට හම්බෙයි. හරි. ඔයාම රිසර්ච් කරොත්. ඒක තමයි කියන්නේ රිසර්ච් එකේ වටිනාකම. හරිද? එතකොට ඔයාටම තවත් උඩට යන්න පුළුවන් තනින් රිසර්ච් කරලා ගියොත් හරිද? අනිවාර්යෙන් හොයලා බලන්න තවත් ඔයාලට අයිටම්ස් හොයාගන්න පුළුවන් වෙයි. හරිද? හරි. එතකොට මේක තමයි අපි අන්තිම කැටගරි එක fitness and equipment. හරිද? එතකොට ඔයාලට දැන් ඔළුවට අයිඩියා එක ඇති මම high ticket items කරන්න සුදුසු නැද්ද කියන එක. හරිද? එතකොට ඔයාලට සුදුසුයි නම් කිසිම ප්‍රශ්නයක් නැහැ high ticket items list කරන්න පුළුවන්. හරිද? හරි. එහෙනම් ප්‍රධාන වශයෙන් මට කියන්න තියෙන ඒ ටික. එතකොට මේ අපේ Facebook group එකට සම්බන්ධ වෙලා නැත්නම් ඒකට සම්බන්ධ වෙන්න Facebook page එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නේ. ඒ වගේම අපි අලුතෙන් පටන් ගත්ත WhatsApp group එකක්. හරිද? ඒකත් එක්කත් සම්බන්ධ වෙන්න. මොකද ඒකේ මම හැමදාම වගේ item ID එකක් මම මේකේ දානවා. හරිද? item එකක් Amazon එකේ item එකක් දානවා. මේකෙන් ID එකක් ගන්න කියන එක WhatsApp group එකේ හැමදාම වගේ දානවා. හරිද? ඒ කියන්නේ දවස් හැමදාම නැත්නම් දවසක් කර දවසක් හරි හැමදාම වගේ මේ දවස් ටික නම් මම දිගටම දැම්මා. හරිද? පුළුවන් විදිහට මට free time එකේ item එකක් නිකන් Amazon එකේ ගිය වෙලාවක අරගෙන මම දානවා group එකේ. එතකොට ඒකෙන් ID එකක් අරගෙන ඊට similar items list කරලා ඔයාලට sale එකක් කරගන්නත් පුළුවන්. හරිද? හරි. ඔය ටික තමයි මට ප්‍රධානව කියන්න ඕනේ. එතකොට groups වල නැත්තම් ඒගොල්ලෝ join වෙන්න. ඒ වගේම දන්නේ නැති ඕනම ප්‍රශ්නයක් තිබ්බොත් මේ comment එකක් දාන්න මේ වීඩියෝ එකේ. එහෙම නැත්තම් WhatsApp හරි Facebook එකේ හරි message එකක් දාලා ඔයාලට අදාළ දේවල් දැනගන්න පුළුවන්. හරි මට ප්‍රධානව පැහැදිලි කරන්න ඕනේ ඒ ටික. එහෙනම් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා. වීඩියෝ හොඳයි නම් පල්ලෙන් comment එකක් දාන්න මතක් කරන අනිවාර්යයෙන්ම මතක් කරලා එහෙනම් මට ප්‍රධාන කියන්න ඕනේ ඒ ටික. එහෙනම් ඔයාලා හැමෝටම ජයම ජය වේවා.